උත්තෝලකයක් ඒ තීරණයෙන් සිරස්ව ඉහළට ගමන් කරයි. ඒ තීරණයෙන් සිරස්ව ඉහළට ගමන් කරනවා කියනවා. අපි මෙහෙම ඇඳගමුකෝ. දැන් මේක ඒ තීරණයෙන් උඩට යනවා. ස්කන්ධය එම් වූ මිනිසෙක්, මේ උත්තෝලකය ඇතුලේ ස්කන්ධය එම් වූ මිනිසෙක් ඉන්නවා. උත්තෝලකයේ පතුල මත යොදන ලද බලය වන්නේ. එතකොට මේ මිනිහාගේ අපි වෙනම අරගෙන ඇන්දොත් එයාගේ බල ටික මොනවාද මේ? එයාගේ MG පහළට ක්‍රියා කරනව නේද? ඊට පස්සේ මෙන්න මේ පෘෂ්ඨය මතින් එයා මත බලයක් ඇති කරනවා R කියලා. ඊට පස්සේ මිනිසා මතින් මේ යට පෘෂ්ඨය මත R කියන බලය ඇති කරනවා නේ. එතකොට අපි මේ මිනිසට දාමු F සමානයි MA ඉහළට දාමු. ඉහළට දාපුවාම R minus MG සමානයි M වරක් A. එතකොට R වෙනවා M වරක් G plus A. ඒ උත්තරේ එන්නේ මොකද්ද? පහනේ..